ආයුබෝවන් T20 ලංකා කොරියානු භාෂා පුහුණු මධ්‍යස්ථානය සහ වීසා උපදේශන සේවා ඇමතු ඔබට ස්තුතියි. උපාධි අපේක්ෂකයන් සහ උපාධිධාරීන් සඳහා දකුණු කොරියාවේ අධ්‍යාපන වීසා සමග අර්ධකාලීන රැකියා අවස්ථා. T20 ලංකා නොමර 76 B දෙකෙන් 1 පරණගාලු පාර කුමාරතුංග මාවත මාතර. අපගේ වෙනත් රටවල් සඳහා වීසා සේවාව ජපානය, සිංගප්පූරුව, රුසියාව, මැලේසියාව, ඩුබායි, ඉතාලිය, ඉන්දියාව සහ බැංකොක් යන රටවල් සඳහා ස්ටුඩන්ට් වීසා, විසිට් වීසා සහ බිස්නස් වීසා. අපගේ කාර්යාල වේලාව උදේ 9 සවස 5 වන බව කරුණාවෙන් සලකන්න. වැඩි විස්තර සඳහා අමතන්න 041 314 33 77.